ඔන්න ඊයේ ඉස්කෝලේ නිවාඩු දවසනේ. දෝනි එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් බත් උයන්න ලෑස්ති වුණා. පරිප්පු උයලා පොල් සම්පොළ හදලා බත් උයලා ඇත්තටම කෙසෙල් කොළ කපාගෙන ඇවිල්ලා බිම පැදුරක් එලාගෙන අර කෙසෙල් කොළ වලට ඒ කෑම බෙදාගෙන කනකොට පුදුම සතුටුයි. මටත් සතුටුයි එයාලටත් සතුටුයි. මමත් පුංචි කාලේ ගියා වගේ. මොකද අපි ඒ කාලේ ඒ වගේ ලස්සන සුන්දර අත්දැකීම් ළමා කාලේ වින්දට දැන් ඉන්න ළමයින්ට ඒ අත්දැකීම් විඳින්න ඇත්තටම නැහැ. පොත්පත් වලට ටියුෂන් ක්ලාස් වලට හිර වෙලා දරුවන්ට ළමා කාලේ ඇත්තටම නෑ. අනිත් එක ෆෝන් ටීවී ඒ වගේ දේවල් හින්දා ඒ දරුවන්ට ළමා කාලේ ලස්සන සුන්දර අත්දැකීම් ලබා ගන්න ඇත්තටම අවස්ථාවක් ලැබෙන්නේ නෑ අපේ කාලේ වගේ..